The video එකෙන් අපි කතා කරන්නේ Python වල තියෙන data types and strings ගැන. මේක බලන්න කලින් අනිවාර්යයෙන්ම කලින් වීඩියෝ දෙක බලලා ඉන්න නැත්නම් එච්චර තේරෙන එකක් නැති වෙයි. පළවෙනි එකේදී කියලා දුන්නේ download කරගෙන install කරගන්න හැටි. මේ වීඩියෝ එකේදී දෙවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා ගණිතමය මෙහෙවන ගැන. ඊට පස්සේ මේ වීඩියෝ එකෙන් තුන්වෙනි වීඩියෝ එකෙන් අපි Python වල තියෙන දත්ත වර්ගයි string ගැනයි කතා කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපිව subscribe කරන්න, like කරන්න, comment කරන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට share කරන්න. මේකෙදි Python වල මූලික දත්ත වර්ග හතරක් තියෙනවා. ඒ කියන්නේ Python වැඩ කරන්නේ දේවල් හතරක් එක්ක, data types හතරක් එක්ක Python ඇතුලේ තියෙන දත්ත වර්ග හතරක් තියෙනවා. මේක සිංහලෙන් කිව්වොත් තේරෙන විදිහට ඒ දත්ත හතර තමයි integer, floating point numbers, ඊට පස්සේ bool කියලා දෙනවා, boolean numbers, ඊට පස්සේ string. integer කියන්නේ පූර්ණ සංඛ්‍යා වලට, floating point numbers කියන්නේ දශම තයිත සංඛ්‍යා වලට, ඊට පස්සේ පූර්ණ සංඛ්‍යා නොවන ඕනම සංඛ්‍යාවක් floating point number එකක් විදිහට අපි හඳුන්වනවා. ඊට පස්සේ boolean කියන්නේ ඔගොල්ලෝ දන්නවා true false කියලා දෙකක් තියෙනවා. true false කියන දෙක අයිති වෙනවා boolean වලට, boolean දත්ත වර්ගයට. string කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන වචන වගේ දේවල්, ඉලක්කම් ඕනම දෙයක් ඒක උඩුකමා ඇතුලේ දාලා පාවිච්චි කරනවා නම්, ඔගොල්ලෝ උඩුකමා ඇතුලේ දාලා මොන හරි දෙයක් මේක ඇතුලේ Python වලදී පාවිච්චි කරොත් ඒකට අපි string එකක් කියලා කියනවා. මේක දැම්ම තේරෙන්නේ නැති වෙයි. වීඩියෝ එක කරගෙන යනකොට අපිට බලා ගන්න පුළුවන් හරියටම කොහොමද මේවා තියෙන්නේ කියලා. integer කියන ඕනම පූර්ණ සංඛ්‍යාවක් උදාහරණ දීලා තියෙනවා වගේ දශම සංඛ්‍යා නැති පූර්ණ සංඛ්‍යා වලට තමයි integer කියලා කියන්නේ. floating point numbers කියලා කියනවා පූර්ණ සංඛ්‍යා නොවන ඕනම සංඛ්‍යාවක් floating point numbers. එහෙම නැත්නම් දශම සහිත සංඛ්‍යා කියලා හඳුන්වනවා. දශමත් එක්ක තියෙන සංඛ්‍යා වලට තමයි float කියලා කියන්නේ. floating point numbers. boolean numbers තියෙනවා. boolean කියන්නේ සත්‍ය හෝ අසත්‍ය බව, true or false කියන එක. මේ true false කියන දෙකත් අගයක් විදිහට තමයි, අගයන් දෙකක් විදිහට තමයි Python ඇතුලේ භාවිතා වෙන්නේ. true කියන්නේ සත්‍ය, ඒ කියන්නේ true වලගේ එකයි. false කියන්නේ අසත්‍ය, false වලගේ බිඳුවයි. logic gate වල තියෙනවා වගේ ඒ දෙකට තමයි true false කියලා කියන්නේ. මේකෙදි ගයන් දෙකක් තියෙනවා. true කියන්නේ එකයි, false කියන්නේ බිඳුවයි. මේකත් Python ඇතුලේ පාවිච්චි කරන දත්ත වර්ගයක්. ඊළඟට අපි string ගැන කතා කරොත් මේ යුගල උඩුකමාවක් ඇතුලේ තනි යුගල උඩුකමා හරි, පළවෙනි උදාහරණේ තියෙන තනි යුගල උඩුකමා ඇතුලේ හරි, ද්විත්ව යුගල උඩුකමා ඇතුලේ හරි දාන වචන වලට අපි කියනවා දාන වචන, වාක්‍ය, ඡේදයක් වුණත් අන්න ඒකට අපි කියනවා string එකක් කියලා. ඔය විදිහට තමයි string වල විස්තර කිරීම වෙන්නේ. මේකෙදි අපි දත්ත වර්ග හතරක් ගැන අපි මේකෙන් අහලා බලමු Python-ගෙන්. මම විචල්්‍ය හතරක් හදා ගන්නවා A B C D කියලා. මම A කියන විචල්්‍යයට අගයක් දානවා 17යි කියලා. විචල්්‍ය කියන ඒවා ගැන අපි ඊළඟට කතා කරමු ඊළඟ වීඩියෝ වලින්. දැනට මේක බලා ගන්න. A කියන විචල්්‍යයට 17 කියන අගයක් දැම්ම පූර්ණ සංඛ්‍යාවක්. B කියන විචල්්‍යයට මම දෙනවා අගයක් දශම සංඛ්‍යාවක්, දශම සහිත සංඛ්‍යාවක් 5.6 කියලා. ඊළඟට C කියන විචල්්‍යයට මම දෙනවා boolean අගයක් true කියලා. ඊළඟට මම D කියන විචල්්‍යයට දෙනවා string එකක්. ඔය විදිහට විචල්්‍ය හතරක් හදාගත්තා. type function එක පාවිච්චි කරලා අහලා බලනවා මේවා අයිති වෙන type මොනවාද කියලා, දත්ත වර්ග මොනවාද කියලා. එකින් එකට බලමු. string එක අනිවාර්යයෙන්ම උඩුකමා ඇතුලේ ලියන්න ඕනේ නැත්නම් වැරදි. ඊට පස්සේ type function එකක් දාලා දැනට බලා ගන්න මේ type වගේ function මොනවාද කියලා. ඊළඟට print function එක ගැනත් කතා කරනවා මේ වීඩියෝ එකෙන්. මේ type function එක ඇතුළට දාලා මම අහනවා A කියන්නේ කවුද කියලා, type එක මොකක්ද කියලා. එතකොට එයා මට කියනවා integer කියන class එකට අයිති අගයක් තමයි A කියන්නේ කියලා. ඒ පූර්ණ සංඛ්‍යාවක් නිසා එයාගේ අගය integer කියලා Python වලින් මට කියනවා Python භාෂාව ඇතුළේ. ඊළඟට මම type එක අහන්න හදන්නේ B කියන විචල්්‍යයේ type එක මම අහනවා enter කරනවා. ඔයගොල්ලොත් මේක කරලා බලන්න අනිවාර්යයෙන්ම. type කියන function එක අනිවාර්යයෙන්ම simple අකුරු වලින් දෙන්න ඕනේ. එතකොට B ගියාගේ දශම සහිත සංඛ්‍යාවක් නිසා මට හම්බුණා float කියලා. float කියන්නේ floating point number. පූර්ණ සංඛ්‍යාවක් නොවන සංඛ්‍යාවක් කියලා මට ආවා. උත්තරේ ඒක පොඩ්ඩක් අතපසු වුණා. ඒකින්ද පොඩි error එකක් ආයෙත් ගණන් ගන්න එපා. ඊළඟට මම අහනවා type
C කියලා C කියන විචල්‍යයට අයිති දත්ත වර්ගයේ මොකක්ද කියලා තමයි මම ඊළඟට අහන්නේ. type C කියලා මම type කරගන්නවා. එතකොට මට හම්බ වෙනවා boolean කියලා. boolean කියන්නේ true false දෙකට. ඔතන false තිබ්බත් boolean, true තිබ්බත් boolean. එතකොට C කියන්නේ boolean අගයක්. ඊළඟට මම type කියලා දාලා D ගේ type එක අහනවා. D කියන විචල්්‍ය type එක. ඒක මට string කියලා හම්බ වෙනවා. මේ වචනයක් තියෙන හින්දා වචන දෙකක් string එකක් විදිහට හදාගත්ත හින්දා මට string කියලා මට පෙන්නනවා. ඕනම යුගල උඩුකමාවක් ඇතුලේ දාන දෙයක් මේක ඇතුලේ string එකක් විදිහට තමයි ගණන් ගන්නෙ. පූර්ණ සංඛ්‍යාවක් වුණත්, දශම සහිත සංඛ්‍යාවක් වුණත්, true false වුණත් යුගල උඩුකමාවක් ඇතුලේ දානවා නම් Python ඇතුලේදී එයාව string එකක් විදිහට තමයි අඳුරගන්නේ. අපි තව ඉස්සරහට string ගැන ලොකුවට කතා කරමු. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තමයි මට මේකේ type ටික හම්බුනේ. මේ D කියන කෙනා මට string එකක් විදිහට හම්බුණා. එයාගේ දත්ත වර්ගයේ string එකක්ලු. ඊළඟට අපි යමු ඉස්සරහට. string එකක් ඇතුලේ අන්තර්ගත වෙන්න පුළුවන් දේවල් ගැන තමයි මේකෙදි කතා කරන්නේ. අනිවාර්යයෙන්ම string එකක් ඇතුළත ඕනම දෙයක් දාන්න පුළුවන්. අකුරු, ඉලක්කම්, ඊට පස්සේ special characters කියලා තියෙනවා. අකුරු යටතේ ගත්තාම capital A to Z ගන්න පුළුවන්. simple A to Z ගන්න පුළුවන්. ඊට පස්සේ සිංහල අකුරු. ලෝකේ ඕනම භාෂාවක අකුරු මං හිතන්නේ Python ඇතුලේ වැඩ කරනවා. ඒ හැම අකුරක්මයි තියෙන්නේ හැම අකුරක්ම string එකක් ඇතුළට දාන්න පුළුවන්. ඊට පස්සේ ඉලක්කම් පාවිච්චි කරන්න පුළුවන්. 0 ඉඳලා 9 වෙනකන් තියෙන ඉලක්කම් 10ම පාවිච්චි කරන්නත් පුළුවන් string එකක් ඇතුලේ. ඊට පස්සේ special characters තියෙනවා. ඊට පස්සේ hash plus minus ඔය වගේ හැම විශේෂ ලක්ෂණයක්මත් string එකක් ඇතුළට දාන්න පුළුවන්. මේ string වල තියෙන දේ තමයි ඕනම දෙයක් යුගල උඩුකම ඇතුලේ දානවා නම් ඒක string එකක් විදිහට තමයි ගණන් ගන්නෙ. ඊට පස්සේ ගත්තාම තනි පේලියේ string තියෙනවා. මෙතන තියෙන තනි පේලියේ string දෙකක්. එක්කෝ තනි යුගල උඩුකම ඇතුලේ දැම්මොත් ඒක string එකක් වෙනවා. නැත්නම් දිත්ත උඩුකම ඇතුලේ දැම්මත් ඒක string එකක් වෙනවා. මෙතන තියෙන තනි පේලියේ string දෙකක්. ඊළඟට මේකේ string තියෙනවා multi line string. ඒවට උඩුකම තුනක් ඇතුලේ තමයි ලියන්නේ. තනි යුගල උඩුකම තුනක් හරි දිත්ත යුගල උඩුකම තුනක් හරි ඇතුලේ දාලා දෙයක් ලිව්වොත් ඒක multi line string එකක් විදිහට ලියන්න පුළුවන්. පේලි කිහිපයක් අල්ලලා ලියන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඒකට print function එක ඕන වෙනවා. අර අපි කලින් කතා කරා type function එක ගැන. ඊළඟට දැන් මේ කතා කරන්නේ print function එක ගැන. print function එකෙන් පුළුවන් string එකක් ඒ වගේම අර අපි කතා කරපු දත්ත වර්ග හතරම අපිට output එකක් විදියට ගන්න ඕන නම් print function එක ඇතුලේ දාලා ගන්න පුළුවන්. එතකොට print function එකෙන් තමයි අපි මේ වැඩේ කරන්න හදන්නේ. ඊළඟට මම යනවා shell එකට ආපහු. ගිහලා මම type කරනවා print function එක. simple අකුරු අනිවාර්යයෙන්ම simple අකුරු තුලේ simple අකුරු වලින් ඊට පස්සේ වරහණක් දාලා මම ලියා ගන්නවා. තනි යුගල උඩුකම තුලේ hello world කියලා string එක. ලියලා වරහණ වහලා enter කරාම මට හම්බ වෙනවා output එක hello world. ඔය නිල් පාටෙන් තියෙන output එක. ඊළඟට මම print function එක දාලා දිත්ත යුගල උඩුකම ඇතුලේ අර string එකම ලියාගෙන enter කරනවා. එතකොට මට හම්බ වෙනවා ඒ string එකම මට හම්බ වෙනවා output එක විදියට. ඊළඟට multi line string එකක් අපි ලියාගමු. එලියක් ඇරලා මම print කියලා දාගෙන වරහන් ඇරලා යුගල උඩුකම තුනක් දාලා ලියා ගන්නවා. multi line string එක. පේලි දෙක තුනක string එකක් ලියා ගන්නවා. පේලි හතරක් වෙන්න මේ විදියට ලියාගෙන පේලි හතරක් වෙන්න ලියාගෙන වරහන අහනවා යුගල උඩුකම තුනක් දාලා. ඊට පස්සේ enter කරාම මට වරහන් අහලා enter කරාම මට මේ විදිහට පේලි හතරකට string එකේ output එක හම්බ වෙනවා. මේක තනි යුගල උඩුකම ඇතුලේ ලිව්වොත් තනි පේලියට හම්බ වෙන්නේ. පේලි ගොඩකට ලිව්ව කියලා එහෙම හම්බ වෙන්නේ නැහැ. උඩුකම තුනක් අනිවාර්යයෙන්ම දැම්මොත් තමයි අපිට මේක ගන්න පුළුවන් වෙන්නේ output එක. නැත්තම් අර උඩ ලිව්ව විදිහට තනි යුගල උඩුකමාවක් ඇතුලේ කියන්නේ තනි හරි දිත්ත හරි යුගල උඩුකම එකක් ඇතුලේ මේක දාලා ලිව්වොත් පළවෙනි දෙක වගේ එක පේලියටමයි හම්බෙන්නේ. පේලි කොච්චර හරියත් ඒක වැඩ කරන්නේ නැහැ. මේකෙදි තුනක් දාලා ලිව්වොත් තමයි මේ විදිහට පේලි ගන්නට අපිට ඕන විදිහට ගන්න පුළුවන් වෙන්නේ output එක. ඊළඟට අපි escape sequences ගැන කතා කරනවා. string එකක් ඇතුලේ වැඩ දාන්න තමයි මේ escape sequences පාවිච්චි කරන්නේ. string එකක් ඇතුලේ මේවා ලිව්වහම මේවා එළියට පෙන්වන්නේ නැහැ. හැබැයි එක එක වැඩ මේකෙන් කරගන්න පුළුවන්. ඊළඟට අපි පළවෙනි එක විදිහට කතා කරනවා. ඇල ඉරක් දාලා T අකුර. මේකත්
escape sequence එකක්. මේකෙන් අපිට කරගන්න පුළුවන් වචන දෙකක් මැද්දේ tab space එකක් තියාගන්න. ඒ කියන්නේ tab space එකක් කියන්නේ string එකක් ඇතුලේ සාමාන්‍ය space හතරක ඉඩක් අපිට එළියට පෙන්න ගන්න පුළුවන් මේ tab space එක පාවිච්චි කරලා. මේ විදිහට shell එකට ගිහිල්ලා print function එකක් දෙනවා. print function එක දීලා සාමාන්‍ය විදිහට මම hello world කියලාම දාගන්නවා. space එකක් තියලා world කියලා දාගෙන string එක ඉවර කරනවා. වරහන වහලා enter කරාම මට ඒක හම්බ වෙනවා output එක විදිහට. ඊළඟට මේ tab space එක තියාගන්න පාවිච්චි කරන escape sequence එක දාලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මම දෙනවා print කියලා print function එක දීලා string එක තියාගන්නවා hello world කියලා. ඒක මැද්දට මම දානවා A L ICT කියලා. මේවා එළියට පෙන්වන්නේ නැහැ. එළියට output එකට හම්බෙන්නේ නැහැ. හැබැයි මෙතන අපිට ඕන වැඩේ වෙනවා. ඊට පස්සේ මම string එක වහලා වරහන වහලා enter කරාම මට hello world කියන වචන දෙක මැද්දෙන් tab space එකක් හම්බ වෙනවා. tab space එකක් ගන්න තමයි මේ escape sequence එක පාවිච්චි කරන්නේ. tab space එකක් කියන්නේ සාමාන්‍ය space හතරක්. කලින් එකේදී වගේ space tab space එක දාන මේක නැතුව space හතරක් තියලා මම print කරන්න කිව්වත් මට print වෙන්නේ නැහැ. මට tab space එකක් හම්බ වෙන්නේ නැහැ. ඒක ගන්න ඕන හින්දා මට මේක පාවිච්චි කරන්න පුළුවන්. tab space එකක් තියාගන්න. ඊළඟ escape sequence එක තමයි A L ICT n කියන්නේ. A L ICT n පාවිච්චි කරලා අපිට මේක තව අලුත් පේලියකට ඊළඟ වචනේ ගෙන්න ගන්න පුළුවන්. මේකෙන් පස්සේ යොදන පළවෙනි වචනේ අලුත් පේලියකට print කරගන්න තමයි අපි මේක පාවිච්චි කරන්නේ. මම shell එක type කරගන්නවා print කියලා. print function එක දාගෙන සාමාන්‍ය විදියට hello world කියලා type කරගෙන වරහන වහලා enter කරා. එතකොට මට සාමාන්‍ය විදියට ආවා output එක. ඊළඟට මම මේ world කියන වචනේ අලුත් පේලියකට ගන්න ඕන නම් මම කරන වැඩේ තමයි print function එකක් දාලා වරහනක් දාලා ලියා ගන්නවා. මේ වචන දෙක මැද්දට A L ICT n දාලා. A L ICT n කියන්නේ ඒකෙන් පස්සේ යොදන හැම වචනයක්ම මෙයා අලුත් පේලියකට ගෙනලා තමයි output එක දෙන්නේ. අපි දාලමු hello දාලා A L ICT n දාලා world දානවා. string එක close කරනවා. වරහන වහනවා. just enter කරාම මට hello කියලා අලුත් පේලියකින් දෙවනි වචනේ world කියන එක හම්බ වෙනවා. ඔක කරගන්න තමයි මේ A L ICT n කියන escape sequence එක පාවිච්චි වෙන්නේ. ඊළඟ escape sequence එක තමයි A L ICT 2. මේකෙන් අපිට වචන දෙකක් මැද්දෙන් A L ICT print කරගන්න පුළුවන්. මේ string එකක් මැද්දට මේ A L ICT දෙකම දැම්මට print වෙන්නේ එකයි. සාමාන්‍ය එකක් දාලත් ඒක print කරගන්න පුළුවන්. මේ shell එකට ගිහිල්ලා type කරගන්නවා කලින් විදිහටම තනි A L ICT දාලා ඊට පස්සේ word කියලා දානවා. string එක වරහන වහලා enter කරාම මට A L ICT print වෙනවා මැද්දේ. ඊට පස්සේ මම ආපහු print function එක දාලා මේ වැඩේම අපිට කරගන්න පුළුවන්. A L ICT දෙකක් දැම්මත් A L ICT දෙකක් දැම්මත් අපිට ඔය output එකම තමයි බලා ගන්න පුළුවන්. මම enter කරනවා hello කියලා දාලා A L ICT දෙකක් දාලා word කියලා දාලා මම enter කරගන්නවා string එක. එතකොට මට output එක හම්බ වෙනවා ඔය විදිහට. පළවෙනි output එකම මට ආපහු ගන්න පුළුවන්. මේක වටින්නේ අර escape sequence දෙකක් යෙදෙන තැනක වගේ A L ICT දා ගන්න ඕන නම් මේක හරි වටිනවා. ඊළඟට අපි යමු ඊළඟ එකට තනි A L ICT. තනි A L ICT අපිට කරගන්න පුළුවන් print වෙන්නේ නැති සමහර දේවල් print කරගන්න මේක පාවිච්චි ගන්න පුළුවන්. බලමු කොහොමද කියලා. print කියන function එකක් දාලා මම type කරගන්නවා string එකක්. තරින්දුස් pen කියලා. තරින්දුගේ පෑන කියන එක තරින්දුස් pen කියලා මැද්දෙන් උඩු කොමාවක් යෙදෙන වචනයක් මම ලියාගෙන string එකක් විදිහට output කරන්න කිව්වට මෙයා මෙතන error එකක් දෙනවා. මේක වැඩ කරන්නේ නැහැ. මොකද මැද්දෙන් උඩු කොමාවක් දැම්මම මෙයා හොල්මන් වෙනවා. මොකද්ද string එක කියලා. මොකද මැද්දෙත් උඩු කොමාවක් තියෙන හින්දා එයාට අඳුර ගන්න බැරුව යනවා. මේ වගේ තැන්වලදී අපිට මේක print කරගන්න ඕන නම් වචනයක් මැද්දේ තියෙන උඩු කොමාවක් අපිට print කරගන්න ඕන නම් අපි යොදනවා තනි A L ICT. මම print කියලා function එකක් දාලා string එක පටන් ගන්නවා. දාලා මම තනි A L ICT දාලා
උඩුකොමාවක් ලියාගෙන string එක දිගටම ලියාගෙන යනවා. string එක වහලා වරහන වහලා string එක ඔය විදිහට enter කරගත්තාම මට හරියටම output එක ගන්න පුළුවන් error එකක් එන්නේ නැති විදිහට. ඕකට තමයි තනි ඇලයිර කියන escape sequence එක පාවිච්චි කරන්නේ. ඊළඟට අපි කතා කරමු raw string ගැන. මේ escape sequences ඇතුළත් වෙලා තියෙන string එකක්. සියලුම තියෙන ඒක ඇතුළේ තියෙන ඔක්කොම දේවල් escape sequences පාවිච්චි වෙන්නේ නැතුව වැඩ කරන්නේ නැතුව ඒවත් එක්ක ඔක්කොම සාමාන්‍ය විදිහට print කරගන්න ඕන නම් ඒක සාමාන්‍ය විදිහට output එකට ගන්න ඕන නම් මට raw string පාවිච්චි කරන්න පුළුවන්. මේ raw string එකක් කරන්නේ ඕනම string එකකට කලින් වරහනේ ඇතුලේ raw string එක පටන් ගන්න කලින් simple R අකුරක් හරි capital R අකුරක් හරි දාලා වරහන වහනවා. කියන්නේ වරහන පටන් ගන්න තැනට simple R අකුරක් හරි capital R අකුරක් හරි දාලා string එක ලියලා වරහන වහගත්තට පස්සේ ඒක ඇතුලේ තියෙන escape sequences මුකුත් වැඩ කරන්නේ නැතුව ඒවා ඒ විදිහටම එළියට පෙන්නන්න ගන්නවා. ඒකට අපි කියනවා raw string එකක් කියලා. බලමු කොහොමද ඒක කරන්න කියලා. Python shell එකේ Python shell එකට ගිහිල්ලා my escape sequence එකක් එක්ක string එකක් ලියා ගන්නවා. print function එකක් දානවා escape sequence එකක් මැද්දට t දාමු දාලා දැන් මම මේ string එක ලියා ගන්නවා world කියලා. ලියලා මම enter කරාම මට tab space එකක් එක්ක output එක හම්බ වෙනවා. එතනදී මේ escape sequence එක වැඩ කරනවා. ඒකින්ද මට මැද්දෙන් tab space එකක් එක්ක output එකක් හම්බ වෙනවා. දැන් මට මේක වැඩ කරන්නේ නැතුව ඒක හැම output එකට ගන්න ඕන නම් මම කරන්නේ මෙන්න මේ escape sequence එක මෙයාට කියනවා ගණන් ගන්න නැතුව අනිත් ටික ඒ විදිහටම මට පෙන්වන්න කියලා. එතකොට මම කරන්නේ print function එකක් දාලා වරහනක් ඇරලා ඒක ඇතුලේ මම R අකුරක් දාලා simple හරි capital හරි දෙකම හරි R අකුරක් දාලා මම string එක අර විදිහටම ලියා ගන්නවා hello escape sequence එකක් දාලා මම ලියා ගන්නවා. ලියාගෙන enter කරාම මෙයා දන්නවා මේක raw string එකක්. ඒ කියන්නේ escape sequences මුකුත් වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ නැතුව මට ඒ විදිහටම string එක output එක විදිහට ගන්න පුළුවන්. මෙතනදී මේ escape sequence එක වැඩ කරන්නේ නැහැ. මොකද මම එයාට කියලා තියෙන්නේ මේක raw string එකක් කියලා R අකුරක් දාලා. එතකොට Python භාෂාව දන්නවා මේක raw string එකක් කියලා. එයා ඒකේ හැම output එක හම්බ වෙනවා. ඔය විදිහට අපිට raw string මේකේ පාවිච්චි කරන්න පුළුවන්. හරි ඒකත් එක්ක මේ වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි තවත් Python ගැන කතා කරමු. අපේ වීඩියෝ like කරන්න, comment කරන්න, යාළුවන්ට share කරන්න. අපේ වීඩියෝ like කරන්න, comment කරන්න, යාළුවන්ට share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.